උණුසුම් පුවත් ලදසුම් ගෙනෙන අපගේ YouTube channel එක වූ සාදරයෙන් පිළිගන්නවා. මෙන්න ගලපුණු තවත් උණුසුම් පුවතක්. ප්‍රවීණ සිනමා නළුව ජීවන් කුමාරතුංගගේ ආදරණීය බිරිඳ ශෙරින් කුමාරතුංග කියන්නේ කලාශූත්‍රයේ බොහෝ දිනගේ ආදරේ දිනාගත් කෙනෙක්. පසුගිය දවසක ඇයගේ මුහුණු පොතට සටහනක් එක් කර තිබුණා. තමන්ට මේ වසරේ අතපසු දෙයක් ගැනයි ඇය එහි සඳහන් කර ඇත්තේ. මේ කටින වස්සාන සමයයි හිත පිරිලා මට මේ අවෘතේ කරන්න නොලැබීම මගේ අවසනම වෙන්න ඇති. ඒත් සම්බන්ධ වුණ අතගාපු වර අනන්තයි හිත සතුටින් පිරිලා. මෙවැනි උණුසුම් පුවත් ලදසිනින් දැන ගැනීමට අපගේ YouTube channel subscribe කර බෙල් අයිකනය ක්‍රියාත්මක කරන්න.